කාලයකට පස්සේ ආපු හොඳ ප්‍රශ්නයක්. this one. කෙනෙක්ට මේ question එක තනියෙන් හිතලා හදන්න පුළුවන් කියන්නේ she knows the gas as well as the chemical calculations. That's the theory. That's the reality. තනියෙන් හිතෙන්නේ නැත්තම් පුතේ you have the time, plenty of time until the exam, right? Chemical calculations කවට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මාස 4ක recordings මම website එකට දැන් හෙට අනිද්දාට දානවා. හරි. ප්‍රශ්න තියෙන අය විතරක් ඒව අරගෙන purchase කරලා බලන්න. ගොඩක් අඩු මුදලකට දානවා. මේ දවස්වල මිනිස්සුන්ට තියෙන ප්‍රශ්න අපිට තේරෙනවා. හරි. ඉගෙන ගන්න ළමයෙක් ඉන්නවා නම් අරන් බලන්න. හැබැයි තේරෙනවා නම් chemical calculations බලන්න එපා. අපරාධෙනේ. දන්නේ නැති ළමයෙක්. මොකද මේ දැන් තමයි ඔයගොල්ලෝ A level වලට එන්නේ. දැන් එන්නේ. තාම මේ ලෝකෙ නෙමෙයි ඉන්නේ. තාම ඉන්නේ අමුතු ලෝකයක් හදාගෙන ඉන්නවා. තාම you don't know the complexity of these A levels. Still you don't know the terrible things happening inside the country, all over your entire world, entire system. There are some critical issues with the finance in the country. No gas, no petrol, no diesel. There are plenty of things happening around you. But education always exists. මේ රට හොඳ නැත්තම් මේ රටින් වෙන රටකට හරි යන්න you should have that education. ඒක නිසා මේ දැන් එක එක වෙනවා කියලා අපි ඒව ගැන කිය එක ආණ්ඩු වලට බැනමෙන් හිටියේ වැඩක් නැහැ. මේ questions හදන්න දන්නේ නැති ළමයෙක්ට මේ A level chemistry pass වෙන්න බෑ. That's the reality. Then puta, you are English medium students. I told you only 3,000 English medium students in the country. 3,000 ඉන්නේ පුතේ. 3,000 ඉන්නේ. ඔය 3,000 නුත් පුතේ chemistry වලට A ගන්නේ ළමයි 100ක් නැත්තම් 200ක්. It is vary in between 150 to 300 for a year. ළමයි 3,000ක් ඉන්නවා. 3,000න් ඒක ගන්න 150යි කියමුකෝ. ඉතින් පුතේ ඉතුරු 2,850ටම ඒ නෑ. That's the reality. That is how hard this is. Majority of them fail. Live with this reality. පුතේ ඉගෙන ගන්න මේ basics. දැන් මටත් තිබ්බා මෙන්න paper එක මෙන්න පැය දෙකයි ලියන්න. ලියන්නේ කොහොමද? දන්නේ නෑනේ. පුතේ basics ටික ඉගෙන ගන්න දැන් unit 1 එක ඉවරයි. unit 2 එකේ එක structure 1 එකෙන් complete කරන්න. ඒ සම්බන්ධ තවත් MCQs ඉස්සරහට අපි හදනවා. energetics ඔක්කොම කරානේ. MCQs කරා, essays කරා. තවත් මොනවද energetics? දැන් ඒ energetics කරපු ළමයෙක්ට මාත් එක්ක 2021 energetics එක කරන්න බැරි නම් මට කියන්න. මම වග කියනවා ඒක. හරි. මොකද මම වගකීමෙන් දන්නවා පුළුවන්. දැන් මේ gas අදින් ඉවරයි. done. gas වල මොනවද පුතා critical? දැන් for your year MCQs දෙකක් එනවා එච්චරයි. From that to one MCQ is from last 6 pages of the resource book. ඉතින් අන්තිම පිටුවය හොඳට කියවන්න ඕනේ. මම කිහිපයක් කියුවා. චුට්ටක් ඉතුරු ඒ ටික ඉස්සරහට කියවනවා. Raul's අතන. Raul's law එකේ webinar එකේ free webinar එක දැන් දානවා YouTube එකට මේ ඊළඟ මාසය ඇතුළත කොහොම හරි දාන්න. ඒක බලන්න. එතකොට මේ පිටු ටික ඔක්කොම මම කියවනවා. අනේ ඉගෙන ගන්න ඒවා අහලා ඉගෙන ගන්න. ඒවා new syllabus. මේ MCQ අනිවාර්යෙන් එනවා එතන. එකක් හෝ දෙකක්. කොහොමද MCQ last 6 pages වලින් එකක් එනවම තමයි. එතකොට essay එකක් එන්නේ නැහැ ඕගොල්ලෝ. මේ වගේ ලොකු essay එකක් එන්නේ නැහැ. But you should know this knowledge PV equals NRT things to the
KPKC question, question number 5 එකට මේ පාර එයි. And Raoul's law question එකකුත් ලොකු එකක් එයි. ඒකට you need this PV equals NRT knowledge. දැන් අපි මොනවා ඉගෙන ගත්තත් විභාගයට ගිහලා ලියන්න එපා. එක විභාගයයි එන්නේ 2022 exam එකනේ. ඒකට එන ඒවා තමයි මේ කියන්නේ. ඒවා එහෙම එනවා. ඒක ගලේ කෙටුව අහුරක් වගේ අනිවාර්යෙන් එනවා. සිබ්බුදේ එනවා කියනවා නම් ඒවට සූදානම් වෙන්න. හරිද? මම part 2 chemistry PDF එක දෙනවා 2022 තව මාස 4කින් විතර කන්ෆර්ම් කරගන්න එක තව පොඩ්ඩක් මොනවද මම පොඩ්ඩක් බලන්න ඕනේ. බොරු කියන්න බෑ. මාස 4කට කලින් විභාගෙට දෙනවා කියන්නේ චැලෙන්ජින් පුතේ. වගකීමක් ඇතුවනේ දෙන්නේ. දැන් මම මෙහෙම අද කොන්ද කෙලින් තියාගෙන කතා කරන්නේ 2021 හරියටම හරි ගිය නිසා ඒක. අද මට ඒකට කතා කරන්න පුළුවන්. 2020 එක හරි ගියා 2021 2022 ඒකත් හරියට. බය වෙන්න එපා. කියන්නේ වෙනවා. The next week